සුබ දවසක් කියලා පිළිගන්නවා ඔයාලා සියලු දෙනාම මගේ YouTube channel එකට. ඔන්න මම අදත් අරගෙන ආවා අලුත් දෙයක් ඔයාලට කියලා දෙන්න. මම අද ඔයාලට කියලා දෙන්නේ ඔයාලා එදිනදා ජීවිතයේදී ගොඩක් අත්‍යවශ්‍ය වෙන දෙයක්. ඉතින් ඔයාලා ගොඩක් වෙලාවට pen drive, memory chip, hard disk වගේ දේවල් පාවිච්චි කරන කෙනෙක් නම් ඔයාලට සිද්ධ වෙන දෙයක් තමයි pen drive එක හරි memory chip එක හරි පරිගණකයට සම්බන්ධ කළාට පස්සේ මෙන්න මේ විදිහට පෙන්වන එක. ඉතින් මේ වගේ pen drive වල memory එකක් පෙන්වන්නෙත් නැහැ. මේක format කරන්න හැදුවත් format කරන්නත් බෑ. ඒකේ disk එකක් නැහැ කියලා තමයි පෙන්වන්නේ. ඉතින් මම අද ඔයාලට කියලා දෙන්න හදන්නේ ඒ වගේ pen drive, memory chip, hard disk කොහොමද ආයෙත් යථා තත්ත්වයට ගන්න කියලා. හරි, අපි වැඩි කතා නැතුව යමු වීඩියෝ එකට. මම කරන විදිහට පියවරෙන් පියවර හරියට කරොත් විතරයි ඔයාට නිවැරදිව මේක කරගෙන යන්න පුළුවන් වෙන්නේ. ඔයා මේ වීඩියෝ එක දිහා බලාගෙන මම කරන විදිහටම හරියටම මගේ පියවරයන් අනුගමනය කරන්න. ඔයා මුලින්ම කරන්න ඕනේ පරිගණකයට ගිහිල්ලා start button එක press කරලා cmd කියලා type කරන එක. ඊට පස්සේ command prompt එක එනවා. ඊට පස්සේ මම ඒක select කරනවා. ඊට පස්සේ ඔයාලට මේ විදිහට තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ. ඊට පස්සේ ඔයාගේ keyboard එකේ caps lock button එක press කරන්න. මොකද අපි මේක type කරන්න බලාපොරොත්තු වෙන්නේ capital ලකුරින් හින්දා. ඔයාලා මතක ඇතිව කරන්න ඕන දෙයක් තමයි මම මේ තියෙන space හරියට තියලා type කරන්න ඕනේ. නැත්තම් අපිට හරියාකාරව ඒ වැඩේ කරගන්න බැරි වෙනවා. මම මේකේ මුලින්ම this part කියලා type කරනවා. ඊට පස්සේ keyboard එකේ enter button එක press කරනවා. ඊට පස්සේ ඔයාට message එකක් එයි yes හරි no හරි කරන්න කියලා. මම ඒක yes කරනවා. හරි. දැන් අපිට this part එක ඇවිත් තියෙනවා. මම list disk කියලා type කරලා enter කරනවා. ඉතින් පෙන්වන්නේ පරිගණකයට සම්බන්ධ කරලා තියෙන hard disk සහ pen drive වල disk ටික. මෙතන තමයි වැදගත්ම දේ තියෙන්නේ. අපි හරියට අපේ disk එක හොයා ගන්න ඕනේ. නැත්තම් බැරි වෙලාවත් හරි අපි අතින් කම්පියුටර් එකේ disk එක select වුණොත් පරිගණකයේ තියෙන files, video වගේ සියලු දේවල් ඉරස් වෙලා යන්න පුළුවන්. ඊට පස්සේ ඔයාලා මට පළු යන්න බණි laptop එකේ හරි කම්පියුටර් එකේ හරි තියෙන data මම නිසා delete වුණා කියලා. ඊට පස්සේ අපි අපේ pen drive එක හරි hard disk එක හරි තෝරගන්න ඕනේ. මගේ තියෙන්නේ 2GB pen drive එකක්. මෙතන පෙන්වන්නේ megabyte 2028යි කියලා. එතකොට අපිට හිතා ගන්න පුළුවන් මේක තමයි pen එක කියලා. මොකද මගේ කම්පියුටර් එකට මේ hard එක අරන්න වෙන මුකුත් plug කරලා නැති හින්දා මේක මගේ pen එක කියලා හිතා ගන්න පුළුවන්. මම ඊට පස්සේ කරන්නේ select this one කියලා type කරලා enter කරනවා. ඔයාලා මතක ඇතිව කරන්න ඕන දෙයක් තමයි මම මේ තියෙන space හරියට තියන්න ඕනේ. නැත්තම් අපිට හරියාකාරව ඒ වැඩේ කරගන්න බැරි වෙනවා. ඊට පස්සේ ඔයාගේ එකේ වැටෙනවා this one is now the select disk කියලා. ඊට පස්සේ මම type කරනවා clean කියලා. ඊට පස්සේ ආයෙත් enter කරනවා. දැන් පෙන්නනවා this part succeed in cleaning the disk කියලා. ඊට පස්සේ අපි clean කරපු disk එක partition එකක් විදිහට හදන්න ඕනේ. ඒකට අපි type කරනවා create partition primary කියලා. ඊට පස්සේ නැවතත් මම enter button එක press කරනවා. ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් this part succeeded in creating the specified partition කියලා. ඊට පස්සේ අපි මේක active කරගන්න ඕනේ. අපි type කරනවා active කියලා. ඊට පස්සේ අපි නැවතත් enter button එක press කරනවා. හරි. දැන් මේක active වුණා. ඊට පස්සේ අපි format fs සමානයි fat32 කියලා type කරලා enter කරන්න ඕනේ. ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මේ විදිහට බිංදුවේ ඉඳන් 100 දක්වා count එකක් යනවා.
ඊට පස්සේ 100% complete වුණාට පස්සේ disk part successfully format the volume කියලා වැටෙනවා. ඊට පස්සේ exit කියලා ගහලා enter කරන්න. ඊට පස්සේ ඔයාට බලා ගන්න පුළුවන් command prompt එක close වෙනවා. දැන් ඔයාට බලා ගන්න පුළුවන් මුලින් තිබුණා වගේ නෙමෙයි මේ විදිහට අලුත් pen drive එකක් කඩෙන් ගත්තා වගේ පෙන්නනවා. එතකොට මේ pen drive එකේ capacity එකත් මේ විදිහට බලා ගන්න පුළුවන්. ඒ වගේම ඒක නැවත format කරන්න පුළුවන්. ඔයාලගේ pen drive එකත් මේ වගේ වෙලා නම් මේ විදිහට try කරලා බලන්න. හරි ගියේ නැත්නම් comment section එකේ ඔයා ගැටලු සඳහන් කරගෙන යන්න. අපි බලමු ඔයාගේ pen drive එකත් මේ විදිහට හදාගන්න තව ක්‍රම තියෙනවද කියලා. එහෙම වුණොත් මම මේ ගැටලු නිරාකරණය කරගන්නේ කොහොමද කියලා ඔයාලට කියලා දෙන්නම්. මතක ඇතිව මේ වගේ වීඩියෝස් දිගටම බලන්න. subscribe button එක press කරලා තියාගන්න. මම වීඩියෝ එකක් අප්ලෝඩ් කරන සැනින් ඔයාලට බලා ගන්න bell icon එකත් press කරලා තියාගන්න. ඔයාලට සුබ දවසක්.